ඔන්න boys and girls, ඉතින් අද ගැම්මටම හරිද මේ මෙන්න මේ මගුල් ඉවෙන්ට් එක කවර් කරා හරිද? මෙන්න මේක ගන්න ඕනේ ඉතින් හරිද? මේක වටින ඉමෝට් එක මට නම් ඉතින් මේක පට්ට පරණයි කට්ටිය දන්නවනේ මං කියන්නේ. යන් ඉතින් එහෙනම් අපි යමු එහෙනම් ටොප් අප් එකක් ගහමු. මම ටොප් අප් ගහන ඉතින් මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම ටොප් එක නම් ගහන්නේ ටෙච් වැඩ් එකෙන් හරිද? ටෙච් වැඩ් එක දන්නවා ඔයාලා මං හිතන්නේ. හරිද? ටෙච් වැඩ් එකේ පේජ් එකත් එක්කම මම ටොප් එක ගහන හැටි, මං වැඩේ යන හැටි, මං ඔක්කොම ගානට පිම්මට ලස්සනට දැන් පෙන්නන්නම්. ඉතින් ඔයාලට ෆාස්ට් ටොප් අප් වගේම ගාන අඩුවට ටොප් අප් ඕන නම් ඉතින් ටෙච් වැඩ් එක තමයි මං රෙකමන්ඩ්ම කරන්නේ. මං හයි රෙකමන්ඩ් කරනවා ටෙච් වැඩ් එක. දාලා අනිත් පැත්ත හැරෙද්දී ඔයාලට ටොප් එක ගන්න ඔයාලට පේජ් එකෙන් බැරි නම් එයාගේ WhatsApp නම්බරෙත් මම යටින් ඔයාලට දාන්නම්. හරිද? එහෙනම් ඉතින් අපි යන් ටොප් එක ගහන්න. හරි ඉතින් එහෙනම් පේජ් එක යන්න ඉතින් පේජ් එක යන්න ඉතින් ගිහිල්ලා කියලා ගහගන්න ඉතින්. මෙන්න මේක ඔබලා යන්න ඉතින් මෙන්න මෙහෙම තමයි අර පේජ් එක ඕපන් වෙන්නේ ඉතින් හරිද? ඉතින් මෙතන තියෙනවා Free Fire, Blood Strike, Delta Force, PUBG. ඉතින් මේක තමයි ඉතින් ගිහිල්ලා ID verification එක කරන්න තියෙනවා. ID එක කොපි කරගන්න අමතක වුණා. මේ ඉතින් ID verification එක කරගන්න ඕන හරිද? කරලා හරි. දැන් අපිට දාන්න ඕන පැකේජ් එක මෙතනින් පෙන්නවා. මේක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේමන්ට් මෙතඩ් එක දෙන්න වෙනවා. හරි. ඊට පස්සේ මේක ප්‍රොසෙස් වෙනවා. ප්‍රොසෙස් වෙලා වැඩේ ඩන් වෙන ගමන් ඉතින් එයාගේ සක්සස් මේ කියනවා. ඉතින් මේක එයාට මුකුත් දාන්න ගන්න ඕන ඔහොම ගේම් එකට යන්නේ. Oh my god! Wow! හරිද? ඔන්න බඩු වැටෙනවා. ඒක දැම්ම ගමන් වැටෙනවා බඩු හරිද? නිකම්ම ඒක. ආයෙ මන්ද සුපිරි පේජ් එකක්. ගැම්මටම නවා බඩු ටික ආවා. යමු දැන් මේක පැත්තට. වාසිය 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 ලකි හරිද? දෙන්න මාර ලකි. අන්තිමට ගත්තා ඒක. අනේ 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 අනේ. වාව්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ආයෙ දැන් මට බලන්න කිරි ගුඩ් බයි ටටා. Bye bye..